Hi, I'm Priyanka. I'm the country manager at Leadpro. Hi, I'm Mamila, admin officer at Leadpro Sri Lanka. New Zealand යන්න ඒජ් ලිමිට් එකක් තියෙනවද? New Zealand යන්න ඒජ් ලිමිට් එකක් නෑ ස්ටඩීස් වලට. ඔයාට ඒජ් ලිමිට් එක ඇප්ලයි වෙන්නේ ඔයා PR එකට යද්දි. අවුරුදු 55 වෙනකන් ඔයාට PR එකට ඇප්ලයි කරන්න පුළුවන්. PR එකට ඔයාට චාන්ස් එක තියෙනවා. ෆැමිලි එකත් එක්කම නිව්සීලන්ත යන්න පුළුවන්ද? ඔව්, ඇත්තටම පුළුවන්. ඔයාගේ පාර්ට්නර් කිඩ්ස්ලත් එක්ක ෆැමිලි මයිග්‍රේට් කරන්න පුළුවන්. වීසා ප්‍රොසෙස් එකට කොච්චර කල් යනවද? සාමාන්‍යයෙන් වීසා ප්‍රොසෙස් එකට මෙච්චර දවස් අපි දුන්නේ මැක්සිමම් 6 to 8 weeks කියලා. නමුත් මෙතන තියෙන හයි ඩිමාන්ඩ් එකත් එක්ක දැන් ඒගොල්ලන් මැක්සිමම් 10 weeks ගන්නවා වීසා ප්‍රොසෙස් එකකට. ඒක නිසා ඔයගොල්ලෝ හැමතිස්සෙම වීසා එකක් ලොජ් කරන්න ප්ලෑන් කරද්දි මාස දෙකහමාරකට ඉන්ටේක් එකට මාස දෙකහමාරකට ඉස්සෙල්ලා හැමතිස්සෙම ප්ලෑන් කරන්න ඕනේ. ඔයාගෙත් නිව්සීලන්ත සිහිනය සැබෑ කරගන්න අප හා එක්වන්න කඳාන නාගොඩ තියෙන අපේ ඔෆිස් එක විසිට් කරලා ඔයාලට අවශ්‍ය මයිග්‍රේෂන් පිළිබඳව අවශ්‍ය සියලුම ඩීටේල්ස් අපගෙන් ලබා ගන්න පුළුවන්. Good luck.